සෙට් එකේ ඉන්න අමුතු චරිත. හරි හරි බබා, මං ඕකොන් එක්ක ඔය ට්‍රිප් එක යන්නේ නෑ. මං එදාට මොකක් හරි බොරුවක් කියලා ඔයාව හම්බෙන්න අනිවාර්යෙන් එන්නම්. ඔයා දන්නවනේ ඉතින් මං ඔයාට කොච්චර ආදරේද කියලා. මේ උඹට කියන්න ඊයේ මං ලනු රෝලක් ගේන්න කඩේ ගිහින් එද්දි හිටියා ගියාංකු පාරේ දාර පොළඟේ. මොකුත් නෑ, පැන්නපු ගමන් අල්ලගත්ත පොළගඟේ අගිස් දෙකෙන්. එකට තියලා වට 20ක් විතර බැන්දා යකෝ ලනු රෝලෙන්. අනේ අම්මපා. මේ උඹ ඔය විට කන එක නවත්තන්නේ නැද්ද බං? පිස්සුද යකෝ? මේවා අපේ පරම්පරාවෙන් එන ඒවා යකෝ. මේවා නවත්තන්න පුළුවන්ද එහෙම ඈ? යකෝ බත් කන එක නැවැත්තුවා මේක නවත්තන්නේ නෑ. පුවක් කෑල්ලක් නෑ. ආ හෙලෝ කියන් මචං. මේ උඹ හෙට ට්‍රිප් එක යන්න එනවනේ. අඩෝ මට ට්‍රිප් එක යන්න එන්න වෙන්නේ නෑ බං. මට හොඳටම උණ බං. මං මේ බෙහෙත් ගේන්න යන්න හැදුවේ. හොඳටම උණ බං. උඹලා ගිහිල්ලා වරෙන් බං. මට යන්න බෑ බං. හා හා එහෙනම් කමක් නෑ. අම්මෝ ඇති යාන්තා. ෂි මලවදි. මේ මොකද කියන්නේ අද මියුසිකල් එකක් තියෙනවා යන්ද? අඩෝ මියුසිකල් වලට යන්න නම් බෑ බං. කම්මැලි. උඹලා ගිහින් වරෙන්. අවුලක් නෑ. අයියෝ බං. එහෙනම් අඩියක් ගහමු. අඩෝ අඩියක් ගහන්නත් බෑ බං. මං ළඟ සල්ලි නෑ. උඹලා ගහපල්ලා. අවුලක් නෑ. අයියෝ උඹට මොකවත් බෑනේ බං. එහෙනම් කොත්තුවක් කන්න යන්ද? අඩෝ කොත්තු කන්නත් බෑ බං. කොත්තු කෑවන් පස්සේ මගේ බඩ අවුල් යනවා. අවුලක් නෑ. කනව නම් උඹලා කාපල්ලා. අඩෝ ට්‍රිප් යන්න නම් බෑ බං. අනේ බෑ බං. අඩෝ බෑ බං. අනේ බෑ බං. අනේ හුත් මොකද්ද බං හැම එකටම බෑ බෑ ගාන්නේ? රෙද්ද.